අපි අද යන් බැරිස්ටා එකේ අපි try කරපු නැති අයිටම් ටිකක් try කරන්න. ඉස්සෙල්ලාම ගත්ත අපි කූල් බ්ලූබෙරි චීස් කේක් එකක්, ස්ටිකි බ්‍රවුනි විත් අයිස් ක්‍රීම් එකක්, හැසල්නට් අයිස් කැප්චිනෝ එකක්. අපි try කරේ ඉස්සෙල්ලාම බ්‍රවුනි එක. ඒක නම් 8 out of 10 වගේ දෙන්න පුළුවන්. රසයි. අයිස් ක්‍රීම් ස්කූප් එකත් එක්ක රසයි. ඊට පස්සේ චීස් කේක් එක, බ්ලූබෙරි චීස් කේක් එක. ඒක නම් 9 out of 10. 10 out of 10 ම නම් නැහැ. ඒකේ චුට්ටක් අර මේ චීසි ගතිය මීට වඩා රස චීස් කේක් කාලා තියෙනවා. ඒක 9 out of 10 වගේ දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි දෙන්න වැඩිපුරම ආස වුණේ ඔව් චීස් කේක් එකට තමයි. අපි ඊට පස්සේ try කරා හැසල්නට් with කැප්චිනෝ එක. හැසල්නට් ඇඩ් ඔන් අයිස් කැප්චිනෝ එක. ඒක නම් ඒක හොඳයි, ෂුගර් ලෙවල් එක ලෝ. අර දෙක පැණි රසට කෑවට පස්සේ කැප්චිනෝ එක බොද්දි ෂුගර් ලෙවල් එක බැලන්ස්. ඒකත් හොඳයි. හැබැයි 6 out of 10 වගේ තමයි ඒකට නම්. අපේ හෂා නම් එච්චර කැමති වුණේ නැහැ අයිස් කැප්චිනෝ එකට. ඒක ගොඩක් එච්චර මෙයා ආස වුණේ නැහැ. මට නම් ඉතින් ටිකක් ඕකේ. ඔහොම තමයි ඉතින් අපිට ඕවා අද ඔයගොල්ලන් දන්නේ නෑනේ. අපිට හම්බුණා චූටි ඒන්ජල් කෙනෙක්. එයාගේ ෆොටෝ එකක් නම් අපි ඇඩ් කරේ නෑ වීඩියෝ එකට. ඇවිල්ලා චුටි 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 හිනා වෙලා යනවා. ඇවිල්ලා හොරෙන් බලලා හිනා වෙනවා. අන්තිම වීඩියෝ එකේ අන්තිම හරි හිනා වෙන්නේ ඒ කෙල්ල බල බල ඇවිල්ලා හිනා වෙනවා. ලස්සන චුටි කෙල්ලෙක් වීඩියෝ එකට ඇඩ් කරේ නැහැ ඉතින් අපිට ඇඩ් කරන්න බෑනේ. එහෙනම් ඔන්න ඔහොම තමයි අපේ බැරිස්ටා එකේ අපි අද අලුතෙන් try කරපු සෙට් එක රේට් කරේ. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි.